ආයුබෝවන් යාළුවනේ. ඉතින් අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ පාන් පුඩිමක් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් අපි කියනවා බ්‍රෙඩ් කැරමල් පුඩින් කියලා. මේ රෙසිපි එක හරිම ලේසි. පොඩි ළමයෙකුට උනත් හදාගන්න පුළුවන් තරම්ම ලේසි රෙසිපි එකක් තමයි මේ බ්‍රෙඩ් කැරමල් පුඩින් කියන්නේ. ඉතින් මේ රසවත් පුඩිම හරිම ලේසියෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් රෙසිපි එක හදන්න මොනවද ඕන කරන අමුද්‍රව්‍ය කියලා මම මුලින්ම ඔයාලට කියන්නම්. හරිම සරල අමුද්‍රව්‍ය ටිකක් තමයි මේ පුඩින් එක හදාගන්න ඕන වෙන්නේ. මෙතනදී මම සීනි කප් 2කට අරගෙන තියෙනවා. එකකට සීනි කප් භාගයක් අරගෙන තියෙනවා. අනිත් එකට සීනි කප් එකකින් 3න් එකක් අරගෙන තියෙන්නේ. සීනි කප් භාගයක් මම අරගෙන තියෙන්නේ කැරමල් එක හදාගන්න. හොඳට මම පෙන්නන්නම් මේ සීනි කප් භාගයක්. සීනි කප් භාගයයි. එතකොට අපි මිශ්‍රණයට එකතු කරන්න තව ගත්තා 3න් එකක ප්‍රමාණයක්. ඒ වගේම බිත්තර 3ක් අරගත්තා. කිරි මම මෙතන අරගෙන තියෙන්නේ මිලිලීටර් 600ක්. කෝප්ප දෙකකට චුට්ටක් වැඩි. ඒ වගේම මෙතන මම අරගෙන තියෙනවා පාන් පෙති 6ක්. අපි මුලින්ම වාචනයක් ලිපේ තියලා මේ ගත්තු කිරි ටික මුලින්ම වළඳට දාලා රත් වෙන්න තියෙනවා. මෙතනට මම අර 3න් එකක සීනි ප්‍රමාණය මිශ්‍ර කරනවා. ඒ වගේම මම මෙතනදී ලුණු තේ හැඳි භාගයක් එකතු කරනවා. එකතු කරලා හොඳින් කලවම් කරලා මේ ටික දිය වෙනකන් හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවේ මම කියන්න ඕන කිරි ටික ගොඩාක් රත් කරන්නේ නැහැ. මද ප්‍රමාණයක් රත් කරගත්තාම ඇති. නටනකම්ම උතුරව ගන්න අවශ්‍ය නැහැ. මේ විදිහට මේ ටික මේ කිරි ටික රත් වෙන්න තියලා ඊට පස්සේ අපි මුලින්ම පාන් ටික කපා ගමු. පාන් ටික පොඩි කෑලි වලට කපා ගන්න. කපාගෙන වෙනම භාජනයකට දාලා ගන්න. මේ ටික දාලා අරගෙන අපිට මේ රත් කරන කිරි ටික එකතු කරන්න ඕනේ. මේ විදිහකට භාජනයකට දාගන්න. දාලා දැන් මේ වෙලාවේදී මම කිරි එක වහලා තියෙන්නේ. ඒ මද රසයෙන් තියෙන කිරි එක දැන් මෙතනදී මම එකතු කරගන්නවා මේ පාන් ටික ටිකක් පෙඟෙන්න තියන්න ඕනේ. කිරි ටික ඔක්කොම දාලා විනාඩි කිහිපයක් මේක තියන්න මේ හොඳට මෘදු වෙන්න. මේ ටික තියලා ඊට පස්සේ අපි යමු කැරමල් එක හදාගන්න. කැරමල් එක හදාගන්නකොට ඔයාලා බොහොම පරිස්සමෙන් හදාගන්න ඕනේ. භාජනයක් ලිපේ තියලා අපි අරගත්තු සීනි කප් භාගයේ සීනි කෝප්ප භාගයක් එකතු කරන්න. ගින්දර අඩුවෙන් තියාගන්න. ගොඩාක් වැඩි කරගන්නත් එපා. සීනි ටික මේ විදිහට හිමින් රත් වෙන්න අරින්න. රත් වෙනකොට සීනි දිය වෙන ගමන් ඒක කැරමල් වෙනවා. අඩු ගින්දරේ තියන්න මේ වෙලාවේදී. පොඩ්ඩක් කලවම් කරගන්න නැත්නම් වටේ වැඩිපුර කර වෙයි. කැරමල් එක ගොඩක් වෙලාවක් ලිපේ තිබුණොත් ඉතරහා එනවා. ඒ නිසා ගානට වෙලාවටම ලිපෙන් ඉවත් කරගන්න ඕනේ. දැන් සීනි ටික හොඳට දිය වෙලා මෙතනදී කැරමල් එකේ පෙන දාගෙන එනකොට මෙන්න මේ වගේ හිමින් පෙන දාගෙන ඇවිල්ලා සම්පූර්ණයෙන්ම පෙන ආවට පස්සේ ලිප ඔෆ් කරන්න. මෙන්න මේ වෙලාවේදී ලිප වහන්න.
ඊට පස්සේ මේක අපි අපේ පුඩින් එක ස්ටීම් කරගන්න භාජනයට තමයි මේ කැරමල් එක එකතු කරගන්නේ. එකතු කරලා අඩියට හොඳට කලවම් වෙන්න වටේටම තුනී කරලා මේක අපි සිසිල් වෙන්න තියන්න ඕනේ. කැරමල් එක සිසිල් වෙන්න තියලා අපි අර මිනිත්තු කීපයක් තියපු පාන් ටික බ්ලෙන්ඩ් කරගමු. කිරි එක මික්ස් වෙච්ච එක හොඳට දිය වෙනකම්ම අපි බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. බ්ලෙන්ඩර් එකකට දාලා නැත්නම් අත් බ්ලෙන්ඩර් එකකින් මේ විදිහට මික්ස් කරගන්න හොඳට. ඊට පස්සේ මම මේ බිත්තර 3ක් වෙනමම කඩලා එකතු කරගෙන ඒකත් වෙනම බ්ලෙන්ඩ් කරගන්නවා. හෑන්ඩ් මික්ස්චර් එකකින් නැත්නම් ගෑරුප්පුවකින් හරි මික්ස් කරගත්තත් කමක් නැහැ. හොඳින් මිශ්‍ර වෙන්නයි අවශ්‍ය වෙන්නේ. දැන් මේක මම මේ විදිහට බිත්තර ටික බ්ලෙන්ඩ් කරගෙන මෙතනට එකතු කරගන්නවා. අපි අර වෙනම බ්ලෙන්ඩ් කරගත්තු පාන් සහ කිරි මිශ්‍රණය. මේ ටිකත් මේ විදිහට බිත්තර එකට එකතු කරගෙන නැවතත් මම බ්ලෙන්ඩ් කරලා අරගත්තා. ඊට පස්සේ අර අපි ටිකක් නිවෙන්න තියපු කැරමල් එක අතුරගත්තු බෝල් එකට අපි බ්ලෙන්ඩ් කරගත්තු මිශ්‍රණය එකතු කරගන්නවා. එකතු කළා මේ විදිහට ඇලුමිනියම් හරි නැත්නම් වතුර උඩින් යන්නේ නැති වෙන්න හොඳින් මේ භාජනේ කවර් කරගන්න ඕනේ, වහගන්න ඕනේ. දැන් මම පෙන්නන්නම් ලිපේ කොහොමද මේක ස්ටීම් කරගන්නේ කියලා. භාජනයක් අරගෙන මේ වගේ ස්ටෑන්ඩ් එකක් ඇතුලෙන් තියලා වතුර එකතු කරන්න. එකතු කරලා ඔයාලා වහගත්තු ඔයාලගේ පුඩින් එක මේ ඇතුලෙන් තියලා පියනකින් වහලා මේක හොඳට ස්ටීම් වෙන්න තියන්න ඕනේ. තැම්බෙන්න තියන්න ඕනේ. පැය භාගයක් විනාඩි 35ක් වගේ තැම්බෙන්න තියන්න ඕනේ. දැන් මේ පැය භාගයකට පස්සේ මේ වෙලාවේදී ඔයාලට පුළුවන් ටූත් පික් එකක් හරි ඉරටුවක් හරි අරගෙන මේක බලන්න අමු ගතියට තියෙනවා නම් ඔයාලා අත ගාලා බලනකොට අතට තෙත ගතියට දැනේවි. දැන් අපේ පුඩින් එක හැදිලා තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි, හරිම ලස්සන පෙනුමක් තියෙනවා. හරිම ඉක්මනින් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ගෙදරට හදිස්සියෙන් අමුත්තෙකුට කෑම වේලකට පස්සේ පිළිගන්නවන්න ඉක්මනින්ම හදාගන්න පුළුවන් ඩෙසර්ට් එකක් තමයි මේ පාන් පුඩින් එක කියන්නේ. ඉතින් මේක තවත් රසවත් වෙනවා. ෆ්‍රිජ් එකක පැය දෙකක් විතර තියලා තියෙනවා නම් හොඳට කූල් වෙන්න තියලා ගන්න. එතකොට තවත් රසයි. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලලා රස විඳින්න. ඉතින් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලා හම් වෙන්න අපි එන්නම්. මම ඔයාලට මෙතනින් කෑල්ලක් කපලා පෙන්නන්නම් ඇතුළ කොහොමද කියලා. හරිම මෘදු සොෆ්ට් එකට තියෙනවා. ලස්සනයි රසයි දෙකම තියෙනවා හොඳට. මේ තමයි අපි හදපු පාන් පුඩින් එක, බ්‍රෙඩ් කැරමල් පුඩින් එක. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකක් අරන් එනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.